ආයුබෝවන් අපේ Arduino basic video series එකේ පළවෙනි වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් කට්ටිය මේ Arduino භාවිතා කරනකොට ප්‍රෝග්‍රෑමින් ගැන හරියට දන්නේ නැතුව net එකේ තියෙන වීඩියෝ එකක් බලාගෙන ඒ කෝඩ් එක කොපි කරගන්නවා. ඊට පස්සේ අපි අපේ ප්‍රොජෙක්ට් එකක් හදනකොට අපිට ඕන විදියට ඒ කෝඩ් එක වෙනස් කරගන්න තේරෙන්නේ නැහැ. අර net එකේ තිබුණු වීඩියෝ එකේ විදියට තමයි අපිට අපේ ප්‍රොජෙක්ට් එක හදාගන්න වෙන්නේ. අපි Arduino මුලින් ඉඳන් ස්ටඩි කරගෙන ගියොත් අපිට පුළුවන් අපේ ප්‍රොජෙක්ට් එකක් තනියම නිර්මාණය කරගන්න. ඉතින් ඒකට අවශ්‍ය මූලික දැනුම ලබා දෙන එක තමයි මේ වීඩියෝ සීරීස් එකේ ප්‍රධානම අරමුණ වෙන්නේ. අපි මුලින්ම බලමු Arduino කියන්නේ මොකක්ද කියලා. Arduino කියන්නේ open source platform එකක්. මේක open source නිසාම ඕනම කෙනෙකුට සංවර්ධනය කරන්න, වෙනස්කම් කරන්න වගේ දේවල් කරන්න පුළුවන්. ඒ නිසා ගොඩක් කට්ටිය තම තමන්ගේ නිර්මාණ කරගන්න මේ Arduino කියන platform එක භාවිත කරනවා. අපි මුලින් කිව්ව open source කතාව නිසාම Arduino board එකත් එක්ක වැඩ කරද්දී Arduino board එකට අමතරව අපිට අවශ්‍ය වෙන input සහ output device ලෝකේ විශාල කම්පැනි ප්‍රමාණයකින් නිර්මාණය කරනවා. ඒක නිසා අපි නිර්මාණයක් කරනකොට තාම ලේසියෙන් අපිට අවශ්‍ය වෙන අමතර උපාංග සහ මොඩියුල්ස් වෙළඳ පොලෙන් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි Arduino ස්ටාර්ට් කරනකොට මුලින්ම කරන්නේ LED එකක් බ්ලින්ක් කරන එක. එතන ඉඳලා පටන් අරගෙන robotics පැත්තටම යනකම් යන්න පුළුවන් ෆීල්ඩ් එකක් තමයි Arduino කියන්නේ. Arduino programming කරන්න අපිට Arduino board එකක් සහ computer එකක් අවශ්‍ය වෙනවා. අපි වෙළඳ පොලෙන් Arduino board මිලදී ගන්නකොට original Arduino board සහ compatible versions තියෙනවා. සාමාන්‍යයෙන් ලංකාවේ නම් තියෙන්නේ compatible version. ඒකේ කිසිම අවුලක් නැහැ. හොඳට use කරන්න පුළුවන්. ඒකේ ගාණත් අඩුයි. ඒ වගේම Arduino වලදී විවිධ වර්ගයේ Arduino boards තියෙනවා. මේ තියෙන්නේ Arduino Uno board එකක්. මේ තියෙන්නේ Arduino Nano board එකක්. මේක නම් සාමාන්‍යයෙන් use කරන්නේ කුඩා වැඩවලට. මේ තියෙන්නේ Arduino Mega board එකක්. මේක නම් ටිකක් ලොකු ප්‍රොජෙක්ට් වලට යොදා ගන්නවා. මේ වගේ තව Arduino boards වර්ග තියෙනවා විශාල ප්‍රමාණයක්. ඔයා beginner කෙනෙක් නම් දැන් නම් Arduino ස්ටාර්ට් කරන්නේ මම ඔයාලට රෙකමන්ඩ් කරනවා Arduino Uno board එක යූස් කරන්න කියලා. ඊළඟට ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නයක් තමයි අපි Arduino ස්ටාර්ට් කරනකොට අපිට ඉලෙක්ට්‍රික් දැනුම තියෙන්න ඕනේද? ඒ ගැන කිව්වොත් මෙහෙමයි. අපිට සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රික් දැනුමක් තියෙන්න ඕන. ඒ කියන්නේ මම හිතනවා ගොඩක් කට්ටියට පොඩි කාලේ බැටරි එකට වයර් කෑලි දෙකක් අමුණලා LED එකක් පත්තු කරගන්න, මෝටරයක් කරකවා ගන්න වගේ දේවල් පුළුවන් ඇති කියලා. ඒ වගේ දැනුමක් තිබුණම හොඳටම ඇති. ලොකු දැනුමක් අවශ්‍ය නැහැ. අවශ්‍ය කරන හැමදේම මම කියලා දෙන්නම්. තව ප්‍රශ්නයක් අහනවා ගොඩක් කට්ටිය. අපි Arduino ස්ටාර්ට් කරනකොට මොකක් හරි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් දැනගෙන ඉන්න ඕනේද? මෙහෙමයි. ඔයා මොකක් හරි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් දන්නවා නම් ඔයාට ඒක ලේසි. මොකද ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් හැම එකම තියෙන්නේ එකම කම්පියුටර් එකක් නිසා. ඒ වුණාට ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් දැන ගැනීම අත්‍යවශ්‍යම නැහැ. ඔයා අපේ වීඩියෝ සීරීස් එක ෆලෝ කරගෙන යනකොට ප්‍රෝග්‍රෑමින් පාර්ට් අවශ්‍ය වෙන තැන්වලදී මම කියලා දෙනවා. ඒක නිසා ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. හරි, දැන් අපි බලමු Arduino board එකට කොහොමද ප්‍රෝග්‍රෑම් එකක් අප්ලෝඩ් කරන්න කියන. මේ තියෙන වලට පේනවා ඉතින් Arduino board එක. ඒ වගේම මේ තියෙන කේබල් එක. මේක ලැප්ටොප් එක. ඔයාට කම්පියුටර් එකක් තියෙනම් ඒ තියෙන වගේ කම්පියුටර් එක කියලා හිතා ගන්න. ඔයා ගාව තියෙන මොකක් හරි ඩිවයිස් එකක්. ඊට පස්සේ දැන් අපි මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් ලියලා ලැප් එකෙන් Arduino board එකට අප්ලෝඩ් කරන්න ඕන. Arduino board එකට කෙලින්ම අප්ලෝඩ් කරන්න බෑනේ ලැප්ටොප් එකෙන්. ඒකට තමයි මෙයාලා මේ කේබල් එකක් අපිට දීලා තියෙන්නේ. අපි දැන් ප්‍රෝග්‍රෑම් කරනවා LED එකක් පත්තු වෙන්න කියලා. LED එක ඔන් කරන්න කිව්වට පස්සේ මෙයා මේ කේබල් එකේදී අප්ලෝඩ් කරලා මේ Arduino board එකට එනවා මේ ප්‍රෝග්‍රෑම් එක. Arduino board එකට ආවට පස්සේ Arduino board එකට LED එකක් කනෙක්ට් කරලා තියෙනම් එයා ඒක ඔන් කරනවා. ඒ විදිහට තමයි මේ ක්‍රියාවලිය වෙන්නේ. ඒතකොට මේ කේබල් එක අපිට මේ Arduino board එක ගන්නකොටම ෆ්‍රී හම්බ වෙනවා. හරි, අපිට මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ මේ ටික තමයි. ඔයාලට මේ පිළිබඳව තව ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඒවට රිප්ලයි කරන්නම්. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා. එතකොට
අපි දාන වීඩියෝස් ඉදිරියට ඔයාලට බලා ගන්න ලේසි. වීඩියෝ එක ඔයාලට එනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මේ ෆීල්ඩ් එකේ ඉන්න තවත් අයට බලන්න පුළුවන් වෙන මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.